සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ඔන්න මැයි මාසයේ අස්වැසුම මුදල් මේ වන විට අස්වැසුම සිස්ටම් එකට වැටිලා තියෙනවා. ඉතින් මේක අස්වැසුම සිස්ටම් එකට වැටිලා තියෙන්නේ පස්වෙනි මාසේ 4 වෙනි දින. ඉතින් ඔයාලට ඒක චෙක් කරලා බලන්න පුළුවන් ඔයාලගේ මුදලුත් අස්වැසුම සිස්ටම් එකට වැටිලාද කියලා. ඉතින් රජය විසින් සඳහන් කරලා තිබුණා මේ මාසේ සංක්‍රාන්ති කණ්ඩායම්හි අස්වැසුම මුදල් කපනවා කියලා. ඒත් තාම ගොඩක් දෙනෙක්ගේ අස්වැසුම මුදල් ඒ විදිහට කපලා නෑ. මැයි මාසයට අදාළ අස්වැසුම මුදල් ඒ අය බොහෝ දෙනෙක්ටත් මේ වන විට සිස්ටම් එකට වැටිලා තියෙනවා. ඉතින් ඔයාගේ මුදල් සිස්ටම් එකට වැටිලාද කියලා ඔයාලට දැන් චෙක් කරලා බලන්න පුළුවන්. මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒ ලින්ක් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට සයිට් එකට යනවා. මෙතන ඔයාලගේ අස්වැසුම තියෙන කෙනාගේ ID card number එක ගහලා සර්ච් රෙජිස්ටර් කියන එකට ක්ලික් කළාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මැයි මාසයට අදාළ මුදල් සිස්ටම් එකට වැටිලා තියෙනවා. ඉතින් මේක බැංකුවට වැටුණු සැනින් අනිවාර්යයෙන්ම ඔයාලව දැනුවත් කරලා වීඩියෝ එකක් ගේන්නම්. එතකන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.